සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම දිල්ස් ගේමර් YouTube channel එකට. මං හිතනවා අද කියලා තියෙන වීඩියෝ එක ඔයාලා හැමෝටම ගොඩක් වැදගත් වෙයි කියලා. වීඩියෝ එකට එද්දිම දකින්න තියෙන මොකද්ද කියලා. ඉතින් මං අද ගෙනල්ලා තියෙන පැනල් එකක්. මේ පැනල් එක ඇත්තටම ගොඩක් ප්ලේස් වල යූස් කරනවා. ඇත්තටම මචං මේක බය නැතුව යූස් කරන්න පුළුවන්. මොකද මේ ගොඩක් අර ෆයිල් එහෙම දාපුවාම මේ ඇකවුන්ට් බෑන් වෙනවා. මේ එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඇත්තටම මේක මේ ඩ්‍රැග් කරොත් තමයි හෙඩ් එකේ මේ යන්නේ. නිකන් සාමාන්‍යයෙන් ඔය කැලේ ගැහුවට එහෙම නිකන් එහෙම හෙඩ් ෂොට් වදින්නේ නෑ මේකේ. උඹලාට ඇත්තටම මේක දාගෙන බලහල්ලා ඉතින් අවුලක් නෑ. මාත් මගේ ඇකවුන්ට් එකට තමයි දාන් ගහන්නේ. තාම නම් ප්‍රශ්නයක් වෙලා නෑ, අවුලක් නෑ මචං. හරි මචං, ඉතින් වැඩි කතාවක් නෑ. උඹලාට මචං මේක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් මගේ ටෙලිග්‍රෑම් චැනල් එකට ගිහිල්ලා. මං පල්ලෙහෙන් දාලා තියන්න මගේ ටෙලිග්‍රෑම් චැනල් එකේ ලින්ක් එක. ඔයාලට එතනින් ගිහලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේක ඩවුන්ලෝඩ් කරගන්න විදිහටත් මං වීඩියෝ එකක් දාන්නම්. පුළුවන් අය ඩවුන්ලෝඩ් කරගන්න බැරි නම් පොඩ්ඩක් වීඩියෝ එක බලලා ඩවුන්ලෝඩ් කරන විදිය බලාගන්න. හරි මචං, උඹට ලින්ක් එකෙන් ගිහිල්ලා ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ උඹට ෆයිල් එක ලොග් වෙන්න පාස්වර්ඩ් එකක් ඉල්ලයි. මං ඒ ෆයිල් එක ලොග් වෙන පාස්වර්ඩ් එක මගේ මෙතන වීඩියෝ එකේ යටින් දාන්නම්, උඹලා ඒක බලන්න ඉන්න. හරි මචං, එහෙනම් ගැම්මට වැඩේ කරගෙන ඉන්න. මොනවා හරි තියෙනවා කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න. ප්‍රශ්න තියෙනවා මට ඩිරෙක්ට් හරි ගෙලින්න මැසේජ් එකක් දාන්න, මං එතකොට ඔයාලට කතා කරන්නම්. හරි මචං, එහෙනම් ජය වේවා.